රුපියල් 57000කට low budget gaming PC එකක්. I was passing aggression, passive aggressiveness. I left him hanging like loose ties is loose ties. Either not, he begging to go or not. Depends on the situation. He going up like inflation. For all the haters that said that he couldn't make it. My brother drowned in the lake. How could all you people mistake it? He fought hard for what he had. Murderers holding guns. You worried about all the extra to water gets in your lungs, nigga. Hey, how could you do this shit? How could you do this when you know I'm going through this shit? Real shit, G shit. I really do this shit. I ain't about it, but you know I'm walking through this shit. Look, 8 rounds in the 45, it go down. Look, 8 rounds in the 45, it go down. Look, 8 rounds in the 45, it go down. Yeah, 8 rounds in the 45, it go down. Yeah, 8 rounds in the 45, it go down. නවීනතම පරිගණකා උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. ඉතින් වෙල්කම් කියලා පිළිගන්නවා MD කම්පියුටර් ආයතනයට. ඉතින් mid range එකේ අපි ගත්තොත් low budget gaming PC එකක්. ඉතින් ගොඩක් කට්ටිය ඉල්ලලා හිටු PC එකක් තමයි මේ රික්වෙස්ට් එකක් තමයි මේ අරන් එන්නේ. ඉතින් රුපියල් 60000කට අඩුවෙන් අපි ගත්තොත් රුපියල් 57000ක් වගේ රේන්ජ් එකක් ඇතුලේ ගේමින් වලට ඒ වගේම එඩිටින් වලට PC එකක් බිල්ඩ් කරගන්න පුළුවන් නම් අද කාලේ හැටියට අපි දැන් මේ කියන්නේ 2023 අගෝස්තු මාසේ වගේ ඒ ආසන්න කාලය ඇතුළත කොච්චර වටිද? ඉතින් මේ අරන් එන්නේ ඔයාලගේ රික්වෙස්ට් එක. ඉතින් අද අපි බිල් කරන්න යන්නේ i5 3rd gen gaming PC එකක්. ඉතින් සාමාන්‍යයෙන් මෑත කාලේ ටිකක් අපි 2018 19 20 වගේ කල් ආපු ගේම්ස් හොඳට ප්ලේ කරන්න පුළුවන් gaming PC එකක්, low budget gaming PC එකක් තමයි මේ බිල්ඩ් කරන්නේ. ඉතින් මම කලිනුත් කිව්වා වගේ මෙතනදී අපි i5 3rd එක GTX 660 මෙන්න මේ කම්බිනේෂන් එක තමයි මේ බිල්ඩ් එක වෙනුවෙන් මැච් කරලා තියෙන්නේ. ඉතින් මේ ඕවරෝල් කොස්ට් එක රුපියල් 57000ක් වගේ අතර තමයි වෙන්නේ. සාමාන්‍යයෙන් මීට මාස 7-8කට කලින් මේ වගේ බිල්ඩ් එකකුත් රුපියල් 75000කට විතර එහා වුණා. මොකද මේ කාඩ් එකම රුපියල් 30000 වුණා මේ GTX 660 කාඩ් එකම. ඉතින් දැන් ඔන්න VGA ටිකක් අඩුලා තියෙන්නේ. RAM නම් ගොඩක් අඩු වෙලා. සාමාන්‍යයෙන් ඒ කාලේ තිබ්බටත් වඩා RAM ගොඩක් අඩුයි. ඉතින් ඒ නිසා ඒ වගේ ප්‍රොසෙසර් ගොඩක් අඩුයි. ඉතින් ඒ නිසා ඔන්න දැන් low budget හොයන අයට සාමාන්‍යයෙන් සාධාරණ ගානකට බිල්ඩ් එකක් කරගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ මේ තියෙන i5 3rd gen ප්‍රොසෙසර් එක. මේක i5 3rd 3470 ප්‍රොසෙසර් මේ කෝස් 4ක් සහ thread 4ක් include වෙනවා. සාමාන්‍යයෙන් අපි ගත්තොත් ටිකක් heavy work එකක් නෙමෙයි normal Premiere Pro වලට After Effects වලට Photoshop use කරන කෙනෙක් නම් මේකේ RAM එකක් 16GB එන හින්දා ඒ වගේ දේකුත් මේ ප්‍රොසෙසර් එකෙන් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි වර්තමානයේ සාමාන්‍යයෙන් කෝස් 4කට එහා රික්වයර් කරන ගේම්ස් නැහැ. ඉතින් කොහොමත් අපේ මේ බිල්ඩ් එකේ ප්‍රධාන අරමුණ සාමාන්‍යයෙන් මේ වර්තමානයේ ලොකු ගේම්ස් ගහන්න නෙමෙයි. මොකද මේ කාඩ් එක උනත් දැන් 2023ට out of date. නමුත් 2019 20 අතර ආපු ගේම්ස් වලට මේ කාඩ් එක ගොඩක් හොඳට සපෝට් කරනවා. ඒ නිසා කාඩ් එක සහ ප්‍රොසෙසර් අතර එහෙම ලොකු බොටල්නෙක් එකක් එහෙම බලා ගන්න එහෙම අවුලක් නැහැ. සාමාන්‍යයෙන් හොඳ වැඩක් මේ කාඩ් එකෙන් කරන්න පුළුවන්. ඉතින් Premiere Pro එතකොට අපි ගත්තොත් Filmora, DaVinci වගේ software වලින් ගොඩක් වැඩක් ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් අය අහන ගත්තා මේ sound effects වගේ software use කරන අයට build එක සාමාන්‍යයෙන් ඒගොල්ලන්ටත් ටිකක් low budget මේ වගේ build එකක් ගැලපෙනවා. ඉතින් Photoshop නම් කිසිම අවුලක් නැහැ. ඒ වගේ පැත්තකට වැඩ කරන අයට නම් සාමාන්‍ය පොඩි ස්ටුඩියෝ එකක් එහෙම නැත්නම් අපි ගත්තොත් printing shop එකක් කියන ආර්ට් වර්ක් කරන අය එයාලට නම් හොඳටම මැච් වෙනවා මේ වගේ PC එකක්. ඒ වගේම ගේම්ස් ප්ලේ කරන අයටත් මේක හොඳටම හොඳයි. ඉතින් මේකෙදි අපි යූස් කරනවා B75 motherboard එකක්. මේකේ මේ කූලර් එක අපි මෙතනම ඉන්ස්ටෝල් කරලා තියෙන අපේ පහසුවට. ඉතින් මේක නම් මේ gigabyte වල
ස්නයිප කියන මදර්බෝඩ් එක මේ ඉස්සර ආපු හොඳ පෙරලියන් කරපු මදර්බෝඩ් තමයි මේ සාමාන්‍යයෙන් 2010 12 13 කාලේ ආපු. ඉතින් මේකේ නම් එහෙම ලොකු ස්ටොක් එකක් නැහැ. මේක ගන්න පුළුවන් ඔන්න පළවෙනි මාසනාවන්තයට නම් මේක ගන්න පුළුවන් වේවි. මොකද මේකෙන් තව ස්ටොක් නැහැ. මොකද මේවා නිකන් අර මේ වෙන කලාතුරකින් හම්බ වෙන මදර්බෝඩ්. මොකද මේවා යූස්ුත් හොයාගන්න හරි අමාරුයි. ඉතින් මේ ගිගාබයිට් ස්නයිපර් මදර්බෝඩ් ගැන ගොඩක් කට්ටිය දන්නවා ඇති. සාමාන්‍ය MSI ලගේ බසූකා ඒ වගේ එහෙම එක එක මොඩල් තියෙනවානේ. ඉතින් මේක ඔයා පළවෙනියට මෝඩ් කරන කෙනා නම් ඔයාට මේ මදර්බෝඩ් එකම ඔන්න ගන්න ලක් එක තියෙනවා. ඉතින් මේකේ RAM slot 4ක් ඉන්ක්ලූඩ් වෙනවා. ඒක තමයි තියෙන ලොකුම වාසිය. V75 වල ගොඩක් ඒවයි RAM slot දෙකක් එනවා. සමහර ඒවයි 4ක් එනවා. ඉතින් ඔයාට අවශ්‍ය නම් මේකේ 8GB 4ක් වුණත් ඔයාට සෙට් කරගන්න පුළුවන්. ඉතින් හොඳ ගොඩක් ෆැසිලිටිස් ගොඩක් තියෙන මදර්බෝඩ් එකක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේකට 8GB RAM දෙකක් අපි යූස් කරනවා. මම කලිනුත් කිව්වා වගේ සාමාන්‍යයෙන් මේ එක 8GB RAM එකක් ටික එක කාලයක් තිබුණා යූස් එකම රුපියල් 10000කට විතර වගේ ආසන්න වෙච්ච. ඉතින් දැන් රුපියල් 4000යි. සාමාන්‍යයෙන් මීට අවුරුදු 2-3කට කලිනුත් ඔය ගණන් වලටම හම්බුනේ නැහැ RAM එක සාමාන්‍යයෙන් 4500ක් 4500ක් ඒ වගේ වෙන්නේ. මේ ගණන් වලට නම් RAM තිබුණේ නැහැ. 5000 5500 තමයි RAM තිබුණේ. දැන් RAM නම් ගොඩක් අඩු වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා ගෙඩි පිටින් RAM 4ම ගහලා දැම්මත් පාඩුවක් වෙන්නේ නැහැ. රයිට්. ඉතින් මේ තියෙන්නේ 8GB DDR3 RAM දෙකක්. ඉතින් 16GB කරලා ඔන්න බිල්ඩ් එක හදලා තියෙනවා ඔයාලගේ ප්‍රයෝජනෙ වෙනුවෙන්. ඉතින් ඊළඟට GTX 660 2GB කාඩ් එකක් තමයි මේ තියෙන්නේ Zotac brand එකේ. ඉතින් මම කලින් කිව්වා වගේ දැන් ගේමින් වලට ආස කෙනෙක් නම් ඔන්න Assassin's Creed Origins, Odyssey ඒ වගේ ගේම්ස් සෙට් එකක් RDR2 ඒ වගේ ගේම්. එතකොට අපි තව ගත්තොත් එහෙම Crysis series එක, Far Cry එකේ සාමාන්‍යයෙන් New Dawn එක වගේ වෙනකල් හොඳට ප්ලේ කරගන්න පුළුවන් graphic card එකක් තමයි GTX 660 2GB. මේක GDDR5 fast memory එකක් තියෙන විජ්ජක්. ඒ වගේම හොඳ CUDA cost ප්‍රමාණයක් තියෙනවා. Nvidia Premiere Pro වගේ වැඩ කරන අයට අනිවාර්යයෙන්ම CUDA cost ඕනේ. ඉතින් ඒ නිසා මේක low budget හොඳ VG එකක්. මේ 35000කට විතර ගියේ ඒවා මේ තියෙන්නේ දැන් මේ 16000කට 17000කට විතර බෑලා. සාමාන්‍යයෙන් මේ ඉස්සර brand new VG තමයි pre order කරන්නේ. නමුත් මේවත් pre order කරපු කාලයක් තිබුණා. 72කට කලින් සල්ලි දාලා customer pre order ඉන්නවා. waiting list එකේ ඉන්නවා. ඉතින් ඒ කාලේ දැන් ටික ටික පොඩ්ඩක් shape වෙලා ඔන්න කාඩ් පොඩ්ඩක් දැන් අඩුලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඔන්න 660 කාඩ් එක ඔයාලට යූස් කරන්න පුළුවන් මේ බිල් එකට. ඉතින් මේක ස්ටෝරේජ් විදිහට අපි Samsung SSD එකක් තමයි දාලා තියෙන්නේ. Samsung එකම දාන්න හේතුව මේක ගොඩක් අනිත් වලට හොඳ ස්පීඩ් එකකින් ඉන්ක්ලූඩ් වෙනවා. ස්පීඩ් එකක් තියෙනවා මේකේ. ඉතින් MD ආයතනයෙන් ඔයාලට ලොකු ස්ටොක් එකක් තියෙනවා මේ SSD drives. ඉතින් ඔයාලට ගන්න පුළුවන්. නැත්තම් brand new එකක් වගේ මේකට දාගන්න පුළුවන්. කිසි අවුලක් නැහැ. නමුත් අපි යූස් එකක් කරන Samsung ම දැම්මේ අනිත් වලට ගොඩක් ස්පීඩ් එකක් මේන් ගන්න පුළුවන් හින්දා. ඉතින් 128GB එක ස්ටෝරේජ් එකක් විතර යූස් කරන්නේ. මෙතනදී ඔයාලට ඕන නම් තව 500GB normal hard එකක් වුණා දාගන්න පුළුවන්. අපි මෙතනට බජට් එකට මේ බිල්ඩ් එක ගලපලා තියෙන්නේ. ඒ නිසා තමයි මේක විතරක් යූස් කරන්නේ. ඉතින් මේකේ power supply එක විදිහට අපි සාමාන්‍යයෙන් normal brand එකකින් 500 watt power supply එකක් තමයි මේ බිල්ඩ් එකට යූස් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඕන නම් මම අර හැම වෙලේම කියන්නේ මේක ඔයාලට කස්ටම් කරගන්න එක ඕන තරම් ඉඩ තියෙනවා. ඒ කියන්නේ මේ processor එක වෙනුවට 7 3rd gen එකක්. ඒක ඔයාගේ බජට් එකත් එක්ක ඔයාලට තියෙන කියන්නේ ලේසියට කරන්න පුළුවන් දෙයක්. රයිට්. ඉතින් මේ කේසින් එක අපි සාමාන්‍යයෙන් golden field එකක් තමයි යූස් කරලා තියෙන්නේ. මේක නම් ඉස්සරහා ලස්සන LED strip එකක් තියෙන. ඉස්සරහට නම් fan එකක්, ඒ front panel එකට fan එකක් include කරන්න බෑ. ඔයාලට අවශ්‍ය නම් back එකට 120mm fan එකක් use කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් budget casing නම් අර ඉස්සර තරම් අර casing වල price නම් තාම ටිකක් අඩු වෙලා නැහැ. ඒ නිසා තමයි සාමාන්‍යයෙන් මේ වගේ casing එකකුත් රුපියල් 7000ක් 7500ක් 8000ක් අතර වෙන්නේ. ඉතින් ඉස්සරහදී අපි බලාපොරොත්තුෙන් ඉමු. නමුත් මේ ඩොලර් එක කියන එක ලංකාවේ නම් ෂුවර් නැහැ. මේ කතා කරන මොහොතේ තියෙන ගාන නෙමෙයි ඊළඟට තියෙන්නේ. ඉතින් හොඳම උදාහරණය මේ ගිය සතියේ 320 දිවිච්ච එක 337යි. මේ 2023 ජූලි අන්තිම. ඉතින් ඕක තව මාසෙකින් මොනවා වෙයිද කියන එක කියන්න බෑ. ඉතින් ඒ නිසා අර ලොකු මිල උච්චාවචනයන් වල අපිට නම් බලා ගන්න හම්බෙන්නේ නැති වේවි. ඉතින් ඒ නිසා කාටවත් කියන්න බෑ ඉස්සරහට මේක අඩුවේ මේක අඩුවේ කියලා. මම නම් කියන්නේ මේ තමයි හොඳම කාලේ බිල්ඩ් එකක් කරනවා නම්. මොකද RAM processors ගත්තොත් used 200කින් කියන්නේ කලින් වඩා දෙගුණකින් විතර අඩුලා තියෙනවා. තිබ්බට වඩා. ඉතින් ඒ නිසා මේ බිල්ඩ් එක හොඳට මැච් කරු බිල්ඩ් එකක්. පොඩි ගානක් සාමාන්‍යයෙන් මීඩියම් ගානක් අතේ තියෙන කෙනෙක්ට. ඉතින් බලමු මේක ෆයිනලයිස් වෙන විදිය. 8 rounds in the 45 and go down.
8 rounds in the 45, it go down. Yeah. 8 rounds in the 45, it go down. 8 rounds in the 45, it go down. Look, I was passing aggression, passive aggressiveness. I left him hanging like loose ties is loose ties. Either not, he begging to go or not. Depends on the situation. He going up like inflation. Fuck all the haters that said that he couldn't make it. My brother drowned in the lake. How could all you people mistake it? He fought hard for what he had. Murderers holding guns. You worried about all the extra till water gets in your lungs, nigga. Hey, how could you do this shit? How could you do this when you know I'm going through this shit? Real shit, G shit, I really do this shit. I ain't about it, but you know I'm walking through this shit. Look, 8 rounds in the 45, it go down. Look, 8 rounds in the 45, it go down. Look, 8 rounds in the 45, it go down. Yeah, 8 rounds in the 45, it go down. Yeah, 8 rounds in the 45, it go down. 8 rounds in the 45, it go down. Yeah, 8 rounds in the 45, it go down. 8 rounds in the 45, it go down, yeah. Look. Fuck, I ran, I hit the dealer. Serving Coke 45 at the bleachers. About to follow for a follow, I'm the leader. Hit the bitch, then I pass, I don't need her. But don't call Peter. Like the Griffins with the lowest with the Peter. At the pops, he be smoking gasoline. I cannot fuck with these leaners. 8 rounds in the 45, it go down. 8 rounds in the 45, it go down. Yeah. 8 rounds in the 45, it go down. 8 rounds in the 45, it go down. Yeah. 8 rounds in the 45, it go down. 8 rounds in the 45, it go down. Yeah. 8 rounds in the 45, it go down. 8 rounds in the 45, it go down. Yeah. Yeah, Justin Diamond, Alvin, let's go. Yeah. I'm in the whip with authority, looking like Sky Bree, she got a body, ayy. And she been calling me daddy lately, want me to put her in Cartiers. And the bitch deserve it, put in work for the money, she earn it. Give me top every night, lip service, never gotta block these hoes, she worked it. I'm out in Abu Dhabi, with a bad bitch, look like Sky Bree, ooh. Right beside me, in the phantom off that Molly, yeah. Abu Dhabi, with a bad bitch, look like Sky Bree, ooh. Right beside me, in the phantom off that Molly, yeah. Abu Dhabi, with a bad bitch, look like Sky Bree, ooh. Right beside me, in the phantom off that Molly, yeah. Abu Dhabi, with a bad bitch, look like Sky Bree, ooh. Right beside me, in the phantom off that Molly, yeah. Shorty a dancer with her OnlyFans, got her bands up. She independent, got a land truck, don't need no man, but I'll man up for that, ooh. Put it on camera, she a freak, nothing I can't handle. When I'm pulling up in that phantom, I got a pussy wetter than Niagara. Bitch, I'm a dog, I'm with the leash. Ain't no one holding me back, I'm a beast. Showing them off, all of my teeth. None of them fucking with me in these